Isaki har fått mig att bli kär nu att tonda med att bli pemme att bli tanke med dig. Må för dig kan ne. Rase, bitien, satupi, apisini mat bitro. Maini, eh sulu edak. Muka tu kian ni siri. Apa dia na satu nak keramu tu? Mitro bu magin paharka masa maga aman apa nuan na? Wow. Enan siri, oya aduh tama yon ni gana gani widya atun bukawa guti kana hati. Wow, fight. Siriuya itu ada apa honda ini? Ini pantiya honda ini bagi apa amat kiki hiti sekolah la kerana dia khoya gan kelamaat tenne doya tik. Oba panti itu sahaba agi bima mata satu tak miture? Ammi, oya danna wad siri deng karadi panti gede nama mata tone gede an. Ulu kadana wa leli kadana wa wate itu manila nama ice kudu kan? Mang kemati oya asyo pada ini purdu ino at. Oya kemati ini? Nene. Oya karadi panti anne tu asyo pada ini purdu ino. Eko honda kreda awak. Wah, ikat yang ni last ben. Itu ame mama siri itu porun tu nane. Mehan nengji. Asyo padi ni ke hari mana vino dai? Mene make balan. Orat ikat teri. It karati tanah honda neh wagi. Oyalah mikat udah ukaran. Matan ame ponio pite kila race tuan. Ewana nengji. Ayo ya asyo pite anak kemeti orat cowboy kene kene puluan ne. Udah keran nangku, hebei yo ya, asyik piti anu ni. Awan ni emas dahsak, ni ke hari itu hari anu. Di nama balagi ni inu ku. Mana marah nangku? Adian Zani, ready hari? Maat tiwarai miturre? Oh, me telebeni ini, oya Angie kasio pada ini ane dah dana. Oh, ane Angie mati kewa kasio pada ini nawa kila. Iting Angie mangawi awe kagane ane mukda teh aki palaweni davisene. Atter me telebeni oya honda yaluik. Angie, Jor tu mereka bihwa mu nawa gape nih kila. Sebabin mah, mitro ubi angker ratwi dahadiya pitewi, us mungkin ni mat apa asu evi. Evi to bata asyua pada ni mat ayano heki. Angie, mama ikat kerana moya tas sebab piran puluang. Mang hitan ni ada ya ini kap naya kiala. Mitro mas hitan ni meja gamiristika kwedi biyati bawai. Tikak, honda tikak. Amma tepe inna nuni asyo padi ni ke karati ghanu wada awat alam kiala. Ane meja mang karane moni tanji. Netu itin kuhumad. Oh ya kian wana karala balamuku. Mam balan nang. Oh, apa ide ni? Muka tu tidak bani meka kulit tu ni. Ayo. Oh. Tidak bani wajah kaku kulit muka tu ni. Ah, ek poti tu alak. Maka asyam awa bima wet tua. Ewa itu sama ni deval. Ne, ektet ma? Tidak bani. Oya asyam agi piti giat, asyam oya agi piti giat. Angie, oya yaat bihulu kerne ka nama tak. Glowguard Green Packetin 10 rupiah 40 ke atat dani nawasia. Dama buat teh, then tawat rasawat. Nawa Anlin. Ane ada tual vela inne. Anti mana ngi ane Angie asyo padi ne awan ne pa. Ne ame mang ya ane. Mata puluan telebuni wagi weti ne netu asyo padi ne. Mama weda karya kila ama danna wani. Mang hita ne mang weda tiernya karantin ne Angie asyo padi ne kila. Mama berani.
යොරු පුසා ඔයාට මගේ නම් බේරෙන්න බෑ අනේ වෙන්න වෙන්න අයින් වෙන්න නෝලෙන් බේරුනේ ඒක නම් පුදුමයක් තෙලබනිට ආයේ ඇවිදින්න පුළුවන් හොඳ උත්සාහයක් ඇන්ජි ඔයා දැන් කොහොමත් ලෑස්ති වෙන්න ඕනේ අස්වැ පදින්න පුරුදු වෙන්න මේ කරපු වංචාව හින්දා මං අනිවාර්යයෙන්ම ඔයාව අස්වැ පදින්න යවනවමයි ඒක වෙනස් වෙන්නේ නැහැ ඔයාට ඊට වඩා පරිස්සම් වෙන්න තිබ්බා දැන් මොනව කරන්නද තව මොකක් හරි අලුත් දෙයක් ගැන හිතන්න වෙනවා අද ඔයාලගේ පාඩම ගෙම්බෝ ගැන කටියම පනින්න ආ පනින්න කියලා කිව්වේ ගෙම්බෝ පනිනවනේ ඇංගි යන්න කිව්වේ ගිහින් ඉඳගන්න පනින්න කිව්වනේද පනින්න කියලා ඔයාට පුළුවන් පනින්න අම්බෙන්නනම් මෙතනින් පනින්න මොනවද අනේ ගිමි සංහතියේම ලැජ්ජයිනේ මේව පනින්න බක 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 ඇන්ජි දැන් අම්මට ඇහෙන්න කියන්න ඔයා කරපු දේ ගැන කියන්න අපි අම්මා හිතාගෙන ඉන්නේ මා සතුන්ට ගොඩක් ආසයි කියලා ඉතින් එයා මේ ටිකේම මට අස්සියෝ පදින්න බල කරනවා ඒකයි අදෘතුමනි මං ගෙම්බොත් එක්කත් අස්සියෝ පැද්දේ ඇත්තද මේ ඇන්ජි කියන්නේ ඔයා එයාට අස්සියෝ පදින්න පුරුදු වෙන්න කිව්වද අස්සියෝ පදින්න නෙමෙයි අපි එයාව වෙන දෙයකට යොමු කළොත් හොඳයි එයාගේ අනාගතයටත් හොඳ වෙන ක්‍රියාකාරකමකට යෙදුවොත් තමයි හොඳ කරාටි හොඳයි නේද ඒක හොඳයිනේ එහෙම නැත්තම් යෝගා ඒක ගොඩක් හොඳයි අපුයි ඇත්තටම යෝගා මං හිතපු තරම්ම නරක නෑ වගේ ඇන්ජි කාමරයස් කරගන්න ඊට පස්සේ ඉස්කෝලේ වැඩ ටික පටන් ගන්න අම්මටත් යෝගා පුරුදු කරා නම් හොඳයි වගේ පාවිච්චි කරන්නේ නැද්ද කොහෙද? ඇන්ජි එළියේ තියෙන කුණු ටික කුණු ලොරියට දාන්න. හරි. අපි අම්මට නම් දිවස් තියනවද මං? ඇන්ජි. ෂා නියමයිනේ. පෙනුමට මේකත් හොඳ ගානකට දෙන්න පුළුවන් මේ වගේ. අපේ ආදායම හොඳ තත්ත්වයක තිබෙනවා. අපි තව පස් දෙනෙකුට බඩු විකුණුවොත් ඒ ප්‍රමාණවත් වේවි. ඊට පස්සේ ඉන්පසුව අප සිතුවටත් වඩා වැඩි ආදායමක් ලබා ගැනීමට අපට හැකි වේවි මිතුර. නියමයි. සුබ පැතුම් සිරි. ඔබට සුබ පැතුම්. අපි සල්ලි කාරයෝ. ඇන්ජි. දොර ගාව තිබිලා ඔයා මට ආව චිත්‍රයක් කරගත්තද? ඒ චිත්‍රය අපි කඩයක්කට විකන යන්නේ. මං හිතුවේ ඒක විසි කරලා තිබ්බ එකක් කියලා. හොඳ කෑමක් කන්න වෙයි වගේ. අද ඔයාට රාත්‍රී කඳුරට යන්න දෙන්නේ නැහැ. සංසුන් කරන්න වෙනවා අම්මව. යාළුවන්ට පෙන්නන්න මං එක ගත්තේ. ඉක්මනට ගෙනල්ලා දෙන්නම්. ඔයාට කියන්න හිටියේ. ඒ චිත්‍රය අපිට ආපහු ගන්න වෙනවා. ඕ මේක නම් හරිම ලස්සන චිත්‍රයක්. මම මේ වගේ එකක් හොය හොයාමයි හිටියේ. මෙතනින් එල්ලුවොත් නම් ලස්සනට තියෙයි. ඒ චිත්‍රය ගැනීමට පහසු නොවේවි. ඉතින් අපි යට ඇත්තම කියමු මේක යට වික්ක වැරදිලා කියලා. නැත්තං එන්ටි අපි ඔළුව කයියනේ. ඒ අපෙන් මිලදීගෙන අවසන් නිසා නැවත ඒ අපට ලබා නොදීවි. කඩයක්කට තරහ යනවා කියලා අමතකුණාද සිරි? පිළිවෙලට බීම බොන්න දන්නේ නැද්ද? නෑ මේ මීසිසෙලුණා. මට බොරු කියන්න එපා. ඔයාලට කෑම දෙන්නේ නැහැ. කෑම ඕනේ නම් හොඳට ඇඳලා සපත්තු දාලා එන්න. හා? ඉතින් අපි ඉලසන පැමිණ සිටින්නේ. යන්නයි කිව්වේ. දැන් ඔබ කුමක්ද සිදු කරන්නේ? අහගන්න. මට තියෙනවා අදහසක්. පළවෙනි පියවර. අපි ඒ වගේම චිත්‍රයක් හොයාගන්න ඕනේ. කොහොමද අපි ඒක ඇත්ත චිත්‍රෙත් එක්ක මාරු කරන්නේ? අපයගේ කඩේ අසලට ෂර්ට් සපත්තු නැති කෙනෙක් යවමු. හරියන්නේ නැහැ. එහෙනම් අපි මොකද කරන්නේ?
හරි අපි මේව වැඩක් කරමු. මේ තියෙන්නේ අක්කාගේ කඩේ. දෙලබනි මුලින්ම කඩේ ඉස්සරහින් කුණු හොලාගෙන යන්න. එතකොට අක්කා කෑ ගහගෙන එනවා ඒ කුණු ටික අයින් කරන්න. සිරිට තියෙන ඒ කුණු ටික ඇදලා ගන්න. ඒ අතරේ මං කඩේට පැනලා චිත්‍රය මාරු කරනවා. තේරුණානේ? නියමයි. දැන්ම වැඩේ පටන් ගමු. මේ තියෙන්නේ. හම්බුණා. නියමයි සිරි යමු එහෙනම් කඩේ. නිදි මතයි. හදනම් ගොඩක් මහන්සි. හී රෑවෙනකම්ම වැඩ කළානේ. කණ්ඩායම මෙහෙමට සූදානම් වෙන. ඒ ඔය කුණු ගොඩ අරන් යනවා මගේ කඩේ ඉස්සරහින්. මෙතනට මිනිස්සු එනවා. මොනවා කරනවද මන්දා? අනිත් අයගේ කුණුත් මටයි අයින් කරන්න උනේ. ඒ ඔහම නවතිනවා. යුමක අන්තිම කොටස බාර වෙන්නේ සාමාන්‍යයෙන් දක්ෂම කෙනාටනේ. ආ ඒ චිත්‍රේ පුදුම ලස්සනක් තියෙනවා නේද? මට නම් ඒක දිහා බලාගෙන ඉන්න ආසයි. ඒකම තමයි මාත් මේ බැලුවේ. කුණු කොට ගැහුණාම හැමතැනම විස බීජය දිලීරයි තියෙනවා. දිලීර? දිලීර වලින් වැඩ ගන්න බැරි වෙයිද? අපේ දෙවනි පියවර සිරි අපිට පෙන්වන්නකෝ දිලීරයක්. මේ අපේ වැඩේට හරියාවි. මොකක්ද අනේ මේ? මේ සෛලේක අනුරුවක්. හරියට රාබුවලයක් වගේ. කොළ විතරයි අඩු නේද? රාබු කියන්නේ ගුණ කෑමක් මිතුර. මේක හොඳයි. එහෙනම් මෙහෙමයි වෙන්නේ. දෙලබනි ඔයා කඩයක්කට කෝල් කරන්න ඕනේ. කියන්න ඕනේ මොනවද කියලා මං කියන්නම්. ඒ කෝල් එකෙන් පස්සේ අපේ මෙහෙම ඉවර වෙනවා. ඇන්ජි කෝයා ගෙනියපු මගේ චිත්‍රය. ඒක මට දැම්මම ගෙනල්ලා ඕනේ. ඒක මං ගෙනාවා මේ සිරි කිව්වනේ ඒගොල්ලන්ගේ අම්මලට පෙන්වන්න ඕනේ කියලා. අපි ගිහින් අරන් එන්නම්. මේ වැඩේ නම් හරියාවි මිතුරු. අනිවාර්යෙන් ඇන්ජිගේ ප්ලෑන් නේ. හෙලෝ කවුද කතා කරන්නේ? මැඩම් මං කතා කරන්නේ ධනලාභ ගලායතනෙන්. ව්‍යාපාරයේ දියුණුවට දුර්ලභ පාෂාණයක් කිල්ල ගන්න. ව්‍යාපාරයේ දියුණුව වෙනවා. ඒක මිල අධික පාෂාණය. මට ඒක බලන්න පුළුවන්ද? අනිවාර්යයෙන්ම මැඩම්. මං පින්තූරයක් කියවන්නම්කෝ. ඊයා මේ පණුවෙක්නේ. පණුවෙක්? කොහෙද පණුව? මේ ගෑමුල පණුව ඉන්නවලු. අයියෝ මෙහෙන් ගන්න එපා. ඒ ඇක්ටින් නියමයිනේ සිරි. බලමු අක්කා මොනවද කරන්න කියලා. අයියෝ මම මේ ජරා චිත්‍රයක්නේ බිත්තිය එල්ලලා තියෙන්නේ. මිනිස්සු මොනව හිතුවද මන්දා? අයියෝ මගේ සල්ලි. මෙන්න මෙයාගේ චිත්‍රය. මං ඒක. Thank you Angie. දැන් ඔයාට යන්න පුළුවන්. මේ චිත්‍රයට ගොඩක් අය කැමති. ආ අම්මේ තව පොඩ්ඩක් අමතක වෙනවා. මට අද නයිට් කැම්ප් එකට යන්න පුළුවන් නේද? අනේ මම ගිහින් යන්නකෝ. නියමයි. අතන නියම දවසක්. විනෝද වෙමු. යෝ විනෝද වෙමු. සියලු දෙනා සමන් දෙන්න. නොවැළැක්විය හේතුවක් මත අද පැවැත්වීමට තිබුණු රාත්‍රී ජම්බෝරිය නොපැවැත්වෙන බව කනගාටුවෙන් දන්වමු. කඳවුරු පැවැත්වෙන ඉදිරි දිනය පසුව දැනුම් දෙනු ලැබේ. පැමිණ සිටින ඔබ සියලු දෙනාට සුබ රාත්‍රියක්. ඉස්කෝලේ වාර අවසාන ෆොටෝ එක. ඒක හැමෝටම මතක සටහනක් වෙන හින්දා හැම ළමෙක්ම හරිම උනන්දුවෙන් ඒක ගන්නෙ. මමත් ඉතින් එහෙමයි. පුදුම හදිසියක් හැමෝටම තියෙන්නේ. සමහරු ඉන්නේ සතුටින් වගේ. ඒත් සමහරු ඉන්නේ දුකින් වගේ. තවත් අය ඉන්නවා ඒගොල්ලෝ ඉන්නේ. තිලබනි ඔයා ඉන්නේ හරියට බය වෙලා වගේනේ. පොඩක් ඉන්නමට හජිම කියා අය ෆොටෝ එක ගන්නකෝ. කරන්න දෙයක් නෑ මට පරක් වෙනවා. විනාඩි 45කට ෆොටෝ 100ක් විතර ගන්න තියෙනවා. ඒත් ඒක මගේ වාර අවසාන ෆොටෝ එක අපව ගන්නකෝ. මම බවුන. එයා කියන එක හරි. මේ ෆොටෝ එක ලස්සන නෑ කියන්නේ ඉඳලා වැඩක් නෑ කියන එක.
නෑ ඉඳලා වැඩක් නෑ වගේ නෑ අනික මට කරන්න දෙයක් නෑ ෆොටෝ එක ගන්න වෙලාවේ හච්චිමක්වත් යවා ගන්න තුින්න බැරි වුණා නේ මෙයාට මම මොනවා කරන්නද මට එක වැඩක් නෑ මගේ ෆොටෝ එක අපහු ගන්න කිව්වම අහලා සෝරි ඊළඟ මේකට මොනවා හරි කරන්නම වෙනවා ඕ කෙහෙල්ලෙල්ල ලස්සනට තියෙනවා තව එකක් ගන්න ඕනේ මොකද ඔය කුණු එක කන්නේ මම මේකට උනේ ලස්සන පින්තූරයක් ගත්තා මට මේක දැම්මොත් සම්මානයක් අනිවාර්යයි සම්මාන ගන්න කුණු බක්කිය වලටත් බහිනවද සම්මානයක් හම්බ වෙනවා නම් කුණු බක්කියක් උනත් කමන්නේ බලන්නකෝ මේකේ තියෙන කලාත්මක බව මට වැඩක් නැහැ අනේ මේ අහන්නකෝ ආයි මගේ ෆොටෝ එක පුළුවන් නම් අරන් දෙන්නකෝ සමා වෙන්න මට ඒකට නම් වෙලාවක් නැහැ පුදුම වැඩක් නේ ඔයාට ඕන තරම් වෙලාව තියෙන කුණු බක්කිය අස්ස බහින්න ඔයා මේක බලලා ඉන්නකෝ මේ ඉන්නේ ඔයා හරිම කලාත්මකයි මං ගත්ත හොඳම ෆොටෝ එකක් තමයි මේක සමා වෙන්න මට තව වැඩ තියෙනවා ඒකින්ද යනවා වෙන්නේපා පළවෙනි පියවර කලින් ගත්ත ෆොටෝ එක ලස්සන නැත්තම් අපි අලුත් එකක් ගමු ෆොටෝ අය නැති වෙලාවක මං අරගෙන දෙන්නම් නියමයි කවුරුවත් නැහැ අපි ඉක්මන් කරමු හරි වාව් මේ තියෙන ලයිට් එකේ ලොකු මේට කලින් ගා ෆොටෝ අරන් තියෙනවද මොකද නැත්තේ අපි වෙන සැලසුමකට යා යුතුයි. ඔව්, ඔය හරි සිරි. මී මී පාර කලාවුල වල බාරව තියෙන මිස් කලාටද? මං හිතන්නේ ඔව්. නියමයි. දෙවනි ප්ලෑන් එකේ පළවෙනි පියවර විදිහට අපිට කරන්න තියෙන්නේ කලාවුල වල වැඩවලට අපිත් එකතු වෙන එක. මිස් ඒකට කැමති වෙයිද? මට හිතෙන්නේ ආ කැමති වෙයි. නෑ. මිස් කලා ඔයා දන්නවනේ මගේ මුළු ඇඟේම කලාව මම කලා රිටක් කියලා හැමෝම කියන්නේ අපි ගෙදරත් තියෙන්නේ තෙකලා විදුලිය හරි ඇන්ජි එහෙනම් ඔයාටත් පුළුවන් අපේ ඉස්කෝලේ කලා උදේල වැඩවලට එකතු වෙන්න දෙවනි පියවර අපි ෆොටෝ අයියට කියමු එයා කලාත්මකයි කියපු ෆොටෝස් ටික අපේ කලා උදේලට දාලා දෙනවා කියලා මිනිහ කොහොමත් සම්මාන පෙරේතයනේ ඇන්ජි එුණාට යා වැඩේට එන්න කැමති වුණොත් එහෙම බැරි නම් එයාට ගෙදර යන්න වෙනවා කියමු ඉච්චරයිනේ මොකක් නියමයි නියමයි කිව්වේ ඔයා ගැංගිල්ලද විකාරද මං හිතුවේ මගේ මූණ කියලා ඒ පරෝයා ඔයාගේ බඩේ ෆොටෝ එකක් ගත්තේ මේක මගේ කැමරාව ඉතින් මට ඕන විදිහට ෆොටෝ ගන්න මට අයිතියක් තියෙනවා ඒක ඔයාට වැඩක් නෑනේ ඔයාට කමක් නැත්තම් මට කමක් නෑ ආයක නෙවෙයි මං කියන්නේ හිටියේ මම තමයි මේසරේ කලා උළෙලේ ප්‍රධාන සංවිධායක ඇහුණා නේද ඈ මොනව වෙන කවුරුත් හිටියේම නැද්ද ඔයා මගෙත් එක විහිළු කරනව නෙවෙයිනේ විහිළු කියලා නේ හිතන්නේ එහෙනම් ඔයා නෙවෙයි මේසරේ ෆොටෝ ගන්නෙ එහෙම කොහොමද හැමසැරේම මමනේ ෆොටෝ ගත්තේ ඔයාට ඒක නවත්තන්න බෑ එහෙම තමයි මගේ තීරණ මේ තියෙන මගේ කාඩ් එක ඒ කියන්නේ මේ කලා උළෙලේ ඔක්කොම තීරණ ගන්න ඔයාද ඔව් මම තමයි ඔයාට කලා උළෙලේ ෆොටෝ ගන්නම ඕනේ නම් මං කියන දේවල් අහන්න වෙනවා මොකක් මේ අහන්නකෝ ඔයාට කරන්න තියෙන පොඩිම පොඩි වැඩයි කැමතිනම් මට කතා කරන්න ඔයා දන්නේ නැතුනට මම මේ ඉස්කෝලේ ෆොටෝ ගහන්නේ අද ඊයේ නෙවෙයි ඒ කාලේ ඔයා ඉපදිලාවත් නැතුව ඇති ඒකින් වැඩක් නෑ මොකක් ඔයා මේ කරන වැඩේ අසාධාරණයි මම මිස් කලාට කියලා ඔයාව මේකෙන් අයින් කරලා දානවා ඕ ඔයාගේ කේන්ති සාධාරණයි ඒත් ඉතින් මට කරන්න දෙයක් නෑ සංවිධායක විදිහට මගේ තීරණ තමයි ක්‍රියාත්මක වෙන්නේ ඒ කියන්නේ ඔයාගේ තීරණය වෙනස් වෙන්නේ නෑ මට කරන්න දෙයක් නෑ සෝරි ඉතින් මොකක් දවසට මගේ මේ පින්තූරේ හැමෝටම පේන්න දාන්න පුළුවන්ද මගේ අලුත් පින්තූර කොටක් ලස්සනයි ඇන්ජි ඔයා හින්දා නිති නැත්තම් මං ඉවරයි අයියෝ ඒ පර මොකද අපි පරක්කු එඩී වගේ වෙන පින්තූරයක් ප්‍රදර්ශනයට අරගෙන ෆොටෝ අයියගේ පින්තූරය එතනින් තියන්න වෙන්නේ නැහැ ආ අම්මෝ බෑ මේ පින්තූරේ තිබ්බ නැත්තම් පරණ පින්තූරය යාලා දායිනේ එහෙම වෙන්න දෙන්න බෑ ඇන්ජි ඒක කවුරුව දැක්කොත් මං ඉවරයි හරි ඉතින් කොහොමද ඒක මාරු කරන්නේ හොඳ අදහසක් නැද්ද නැහැ සිරිමත් ඔයා මොකද කියන්නේ නියමයි ඔයා ඒක කළා මෙයා නම් නියම වැටෙක් නේද ඇන්ජි
ඔයම කියන්නකෝ අපි මොකද කරන්න ඕනේ? ඒව රහස් කියන්නේ. ඒ. එදා ගත්තා. මේක තමයි තෝරගෙන තියෙන පින්තූරේ. නියමයි. දැන් ෆොටෝ අයියාගේ වැඩිත් කෙරිලා අපේ වැඩිත් කෙරිලා. සුබ දවසක්. ඔයාලා හැමෝම අපේ කලාවලලට සාදරයෙන් පිළිගන්නවා. ආ ෆොටෝ අයියා තැවිලා ඉන්නේ. හරි එහෙනම් මම ඔයාලව පුදුම කරන්නයි යන්නේ. ඔන්න බලා ගන්න. හා? ආ. ඒක නම් නියමයි. ඒක ලස්සරට නම් ඇස්වලට කඳුළුත් ආවා. බොහොම ස්තුතියි. ඒක නම් ඇත්ත. අපි ගොඩක් මහන්සි වුණා මේ කලාවලල වෙනුවෙන්. අනේනේ අනේනේ. මම තමයි මේ පින්තූරේ අයිතිකාරයා. මට ඔයාගේ සමරුවක් ගන්න පුළුවන්ද? මගේ සමරුවක්? ඔයා දැන් තරුවක් හොඳේ.